යාළුවනේ. අපි තමයි මෙච්චර කල් මේ YouTube channel එකට vlogs අරගෙන ආවේ. මේක තමයි අපි මූණ පෙන්නලා ගෙන very first vlog එක. මම දිනාරා. මම මිනාරා. දැන් ඔයාලට ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි අපි කවුද කියන එක. ඇත්තටම අපි කවුද? හොඳම යාළුවෝ. නෑ සහෝදරයෝ. ඇත්තටම අපි අක්කයි නංගි. දැන් ඊළඟ ප්‍රශ්නේ කවුද අක්කා? මෙයා තමයි අක්කා. මං තමයි අක්කා. මේ තමයි නංගි. ඒ වගේම අපි තමයි දිනාස් බන්ච් වලින් ඔයාලට ව්ලොග්ස් අරන් එන්නේ. ඇයි අපි දිනාස් බන්ච් YouTube channel එකක් පටන් ගත්තේ කියලා අපි අයිතිකාරයාගෙන්ම අහමු. දිනාස් බන්ච් කියන YouTube channel එක මං හදන්න හිතුවේ සහ ඒ නම මං ඒ channel එකට දාන්න හිතුවේ මගේ bunch of memories ටික මං ෂෙයා කරගන්න තැනක් කිව්වා. ඒතර මට හිතුණා ඒකට හොඳම තැන තමයි YouTube එක කියලා. ඉතින් අපි ඉස්සරහට ඔය travel vlog, challenge vlog, daily routines, එතකොට අපි දෙන්නගේ කෝලම් වැඩ. ඔව්, ඒ ඔක්කොම මේ channel එකෙන් අරන් එන්න හිතාගෙන ඉන්නවා. ඇයි අපි මෙච්චර කල් මූණ පෙන්නුවේ නැත්තේ? ඔව්, මෙච්චර කල් අපි දිනාස් බන්ච් එකෙන් ගෙන ආපු කිසිම ව්ලොග් එකක අපේ මූණවල් පෙන්නුවේ නෑ. ඉතින් ඇත්තටම දිනාස් බන්ච් පටන් අරන් දැන් මාසයක් විතර වෙනවා. අපිට ඕන වුණේ මාසයක් විතර අපේ කන්ටෙන්ට් ටිකක් ෂෙයා කරගන්න ඔයාලත් එක්ක අපේ මූණ පෙන්වන්න නැතුව. දැන් ඉතින් මාසයක් විතර නිසා අපි හිතුවා අපේ මූණ පෙන්නලා very first vlog එක අරන් එන්න. ඔව්, ඇත්තටම ගොඩක් අය අපෙන් ඇහුවා ඇයි මූණ පෙන්නන්නේ නැත්තේ, මූණ පෙන්නන්නකෝ ගාලා ගොඩාක් කට්ටිය අපෙන් අහලා කවද්ද තිබ්බා. මූණ පෙන්නන්නේ? ඔය වගේ ගොඩාක් ප්‍රශ්න අපෙන් අහලා තිබ්බා. එහෙනම් ඒ අයට තමයි මේ වීඩියෝ එක. අපි කවුද කියන එක ඔයාලට කිව්වොත් අපි දෙන්නම යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා. ඒක ඔයාලට තේරෙන්නේ නැtei අපේ කලින් ව්ලොග් එක, ස්ටඩි ව්ලොග් එක, අපේ ව්ලොග් 2 ඔයාලා බලපු නිසා ඔයාලට තේරෙන්නේ නැති අපි යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා කියලා. ඉතින් මේ ව්ලොග් එක බලනවා. ඒ කියන්නේ අපේ චැනල් එක බලනවා අපිව දන්න සෙට් එක. මේ ව්ලොග්ස් බලනවා අපි දෙන්නගේ යාළුවෝ සෙට් එක. එයාලා අපි ගැන හොඳට දන්නවා. මං හිතන්නේ අපි දන්නවටත් වඩා අපි ගැන එයාලා හොඳට දන්නවා. ඒ නිසා එයාලා තමයි මේ අවස්ථාව. පහලින් ඇවිල්ලා කමෙන්ට් එකක් දාන්න අපි කවුද කියලා. අපි දෙන්න ගැන තව කතා කරන්නම් ඉස්සරහට. ඉස්සරහට එන ව්ලොග්ස් වලින් අපි කවුද කියලා ඔයගොල්ලන්ට කියන්න කියන්න ඕනේ දෙයක් නැති වෙයි. ඔයගොල්ලන්ටම තේරෙයි අපි කවුද කියලා. මෙච්චර කල් දිනාස් බන්ච් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉස්සරහට, මේ ව්ලොග් එකෙන් පස්සේ, ඒ කියන්නේ අපි මූණ පෙන්නපු ව්ලොග් එකෙන් පස්සේ අලුත් අලුත් කන්ටෙන්ට් ගොඩාක් ඔයාලට අරන් එන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා අපිත් එක්කම රැඳී සිටින්න කියලා අපි හරිම ආදරෙන් ඉල්ලනවා. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අපේ පරණ වීඩියෝස් ටිකත් බලන්න, කමෙන්ට් දාන්න අමතක කරන්න එපා. ඔව්. එහෙනම් අපි තවත් අලුත් ව්ලොග් එකකින් ඔයාලව හම්බෙන්න එන්නම්. Enjoy the moment..